අපි අද සාකච්ඡා කරන්නේ සාමාන්‍ය පෙළ 2020 විභාගයට අදාළව 1:50,000 භූ ලක්ෂණ සිතියම් ප්‍රශ්නය. අපි පළමු ප්‍රශ්නය මොකක්ද කියලා. ඒ අක්ෂරයෙන් දක්වා ඇත්තේ කුමක්ද? පිළිතුරු 3 කඩොලාන, විරල ආරක්ෂක වැටි සහ වැලි තලාව. අපි සිතීම බලමු. ඒ අක්ෂරයෙන් දක්වලා තියෙන්නේ වැලි තලාවක්. සුදු පාට පසුබිමේ දුඹුරු පාට තිත් සහිත ලක්ෂණය වැලි තලාවක් ලෙස හඳුනාගත හැකියි. දෙවැනි ප්‍රශ්නය බලමු. දෙවැනි ප්‍රශ්නයෙන් අපෙන් අහන්නේ බී අක්ෂරයෙන් දක්වා ඇති ලක්ෂණය කුමක්ද? පිළිතුරු 3 වෙන්නේ ලඳු කැලෑ, වගුරු බිම සහ තණ බිම. බී අක්ෂරයෙන් දක්වා ඇත්තේ වගුරු බිම. ජලය නිල් පාටින් පෙන්වලා දීලා තියෙනවා. රේඛා මගින් ඒ වගේම පඳුරු නිල් පාටින් දක්වලා තියෙනවා. බී අක්ෂරයෙන් දැක්වෙන්නේ ඒ අනුව වගුරු බිමක්. රෝමිලක අංක 3 සී අක්ෂරයෙන් දක්වා ඇති රෝස පැහැයෙන් යුතු ප්‍රදේශය කුමක්ද? රෝමිලක්කං අංක 3 සී අක්ෂරයෙන් දක්වා ඇති රෝස පැහැයෙන් යුතු ප්‍රදේශය කුමක්ද? පිළිතුරු 3 වෙන්නේ ඉදිකළ ප්‍රදේශයකි, සංචාරක කලාපයකි, රක්ෂිත ප්‍රදේශයකි. විසිතීම බලමු. සී අක්ෂරයෙන් දක්වා ඇති රෝස පැහැති ප්‍රදේශය වන්නේ ඉදිකළ ප්‍රදේශය. ප්‍රධාන නගරයක සිතියම් ගත කිරීමේදී රෝස පැහැයෙන් තමයි දක්වන්නේ. ඒ අනුව සී අක්ෂරයෙන් තියෙන්නේ ඉදිකළ ප්‍රදේශය. රෝමිලක්කං අංක 4 ඩී අක්ෂරයෙන් දක්වා ඇත්තේ කුමක්ද? පිළිතුරු 3 වෙන්නේ රාශියේ මුහුදු සීමාව, මහද්වීප තටක සීමාව සහ සම ගැඹුරු රේඛාව. ඩී අක්ෂරයෙන් දක්වලා තියෙන්නේ සම ගැඹුරු රේඛාව. සාගරයේ සමාන ගැඹුරු ස්ථානය ආකර අඳින රේඛාව අපි හඳුන්වන්නේ සම ගැඹුරු රේඛාව නමින්. ඒ අනුව ඩී අක්ෂරයෙන් දැක්වෙන්නේ සම ගැඹුරු රේඛාවක්. රෝමිලක්කං 5 ඊ අක්ෂරයෙන් දක්වා ඇති පරිපාලන මායිම කුමක්ද? සිතීම බලමු. ඊ අක්ෂරයෙන් දක්වා ඇති පරිපාලන මායිමේ දැක්වෙන්නේ ඉරයි තිත් තුනයි පරිපාලන මායිම. මේ පරිපාලන මායිම අපි හඳුන්වනවා උපදිසාපති කොට්ටාශ මායිම නමින්. වර්තමානයේ එය ප්‍රාදේශීය ලේකම් කොට්ටාශ මායිම නමිනුත් හැඳින්වෙනවා. ඒ අනුව ඊ අක්ෂරයෙන් දැක්වෙන්නේ උපදිසාපති කොට්ටාශ මායිම. රෝමිලක්කං අංක 6 F අක්ෂරයෙන් දක්වා ඇති කොටු කර ඇති ප්‍රදේශයේ දක්නට ලැබෙන පොදු සේවා සැපයන ආයතන දෙකක්
නම් කරන්න. උපක්ෂරෙන් දක්වා ඇති ප්‍රදේශයේ කළු පැහැති ත්‍රිකෝණයක් තියෙනවා වර්ණ ගැන්වුණු. ඒ අපි තානායම නමින් හඳුන්වනවා. ඒ වගේම කළු පැහැති තරු සලකුණක් තියෙනවා. එය පොලිස් ස්ථානයක්. ඒ වගේම රතු පාට ධන ලකුණක් තියෙනවා. ඒ සලකුණෙන් අපි අඳුනගන්නේ රතු පාට ධන ලකුණින් අපි අඳුනගන්නේ රෝහලක්. ඒ අනුව පොදු සේවා සපයන ස්ථාන විදියට F චතුරස්‍රය තුල ඇත්තේ තානායමක්, පොලිස් ස්ථානයක් සහ රෝහලක්. ඒ අනුව F අක්ෂරයෙන් කොටු කර ඇති ප්‍රදේශයේ දක්නට ලැබෙන පොදු සේවා සැපයන ආයතන දෙකක් නම් කරන්න කියලා තියෙනවා. පොලිසිය, රෝහල, තානායම කියන ස්ථාන තුනෙන් ස්ථාන දෙකක් නම් කිරීම ප්‍රමාණවත්. ප්‍රෝබිලක් අංක 7 මේ ප්‍රශ්නෙන් අහන්නේ ප්‍රකාශය කියවලා නිවැරදි නම් නියන්නත් වැරදි නම් බයන්නත් පිළිතුරු පත්‍රයේ ප්‍රශ්නාංක ඉදිරියෙන් ලියා දක්වන්න තියෙනවා. සිතියම් ප්‍රදේශයේ ප්‍රධාන ව්‍යාපාරික භෝගය පොල්ලය. අපි බලමු සිතියම. සිතියම වැඩි වශයෙන් ව්‍යාප්ත වෙලා තියෙන්නේ පොල් ශාකය. එහෙනම් සිතියමේ ප්‍රධාන භෝගය වෙන්නේ පොල්. පිළිතුර නිවැරදි. ප්‍රෝබිලක් අංක 8 සිතියම් ප්‍රදේශයේ ප්‍රධාන ගංගාව අවට හේන් ගොවිතැන බහුලව ව්‍යාප්ත වී ඇත. ප්‍රධාන ගංගාව මේ මගින් දැක්වෙනවා. ප්‍රධාන ගංගාව අසල හේන් වගාව දකින්න ලැබෙනවා. මේ ස්ථාන හේන් වගාව ව්‍යාප්ත වෙලා තියෙනවා. කොළ පාට තිත් දකින්න ලැබෙනවා සුදු පාට පසුබිමින්. හේන් වගාව සංකේතවත් කරලා තියෙනවා ගංගාව ආසන්න. එහෙනම් පිළිතුර නිවැරදි. රෝමිලක් අංක 9 ප්‍රදේශයේ වී වගාව සිදු කෙරෙන්නේ වර්ෂා ජලයේ උපකාරයෙනි. පිළිතුරු බලමු අපි. සිතියමේ වී වගාව දක්වලා තියෙන්නේ කොළ පැහැයින් 150,000 මූලක්ෂණ සිතියම් වල වී වගාව සංකේතවත් කරන්නේ කොළ පාටින්. මේ වී වගාව ව්‍යාප්ත වෙලා තියෙන ප්‍රදේශ ආසන්නව වැව් ව්‍යාප්ත වෙලා තියෙනවා. මේ දුඹුරු පාටින් තියෙන්නේ වැව් බැම්ම. මේ විදියට වැව් ව්‍යාප්ත වෙලා තියෙනවා වී වගාව ව්‍යාප්ත ප්‍රදේශවල. ඒ අනුව සිතියමේ වී වගාව සිදු කෙරෙන්නේ වාරි කර්මාන්තයෙන් බව පැහැදිලි. ඒ අනුව ප්‍රශ්නයේ දක්වලා තියෙන ප්‍රකාශය වැරදි. ප්‍රදේශයේ වී වගාව සිදු කෙරෙන්නේ වර්ෂා ජලයේ උපකාරයෙනි යන ප්‍රකාශය වැරදි.